ආයුබෝවන්. ඔන්න ඉතින් අදත් මම අරගෙන ආවා ලස්සන වීඩියෝ එකක්. අපේ මෑ වගාවේ අද පළදාව තමයි මේ තියෙන්නේ. දම්බල වැලක් මෑ වැලක් ගෙදර වගා කරලා තියෙනවා නම් ඒ අය දන්නවා කොහොමද පළදාව කියලා. මොකද දම්බල මෑ කියන්නේ ඉක්මනට හැදෙන බෝග දෙකක්. ඉතින් සතියට දෙපාරක් තුන් පාරක්වත් පළදාවේ හැටියට කියන්නේ අපේ පෝර දාන එකයි වගාවේ හැටියට පළදාව ගන්න පුළුවන් අපිට. ඉතින් මේ තියෙන්නේ මස් මෑ කියන එක. මේක හැදුවම මාරම රහයි. අනිත් එක කෝටු මෑ. ඉතින් මං අද උයන්න ගත්තේ මේ මස් මෑ කියන එක. මේක අර ගොඩක් මේ ඇතුළේ මස් වගේ තියෙනවා. ඒ කියන්නේ හොඳ මහතට මෑ කරලා තියෙනවා. කෝටු මෑ එක රසම රසයි වුවහම කෝටු මෑ එකේ මේ මස් වගේ ගතිය ටිකක් අඩුයි. ඉතින් මස් මෑ නම් පොඩි ප්‍රමාණයක් ගත්තත් ඇති ගොඩක් මේ හදාගන්න පුළුවන්. ඉතින් මම ඉක්මනට මේ ටික කඩාගෙන අනිත් පහේ ටික දාගන්නත් ඕනේ. එතකොට තමයි මතක් වුණේ මට අද කට්ට කරවල එකට සුදු කොච්චි ටිකක් දැම්මනම් රසට තියෙයි කියලා. මොකද මේ දවස්වල කොච්චි ගස්වල කොච්චි පළදාවත් හොඳටම තියෙනවා. මේ සුදු කොච්චි එක අනික මාරම රසයි කෑම වලට දැම්මහම වැඩි සැරත් නැහැ. ඉතින් මං මෑ කරල් ටික කඩලා ටක් ගාලා ආවා කොච්චි ටික කඩාගෙන යන්න. බලන්නකො මේ පුංචි ගස්වලත් පළදාව හොඳටම තියෙනවා. චූටි ගස්වලත් මේ කොච්චි මේ දවස්වල හැදිලා තියෙනවා. ඉතින් මම කොච්චි ටිකත් කඩාගෙන ඇවිල්ලා ලුණු මිරිස් පහේ ටිකත් ඔක්කොම හොදලා කරලා දැන් මේ ලෑස්ති වෙන්නේ වෑංජන වලට මිරිස් පහේ ටික කපලා දාගන්න. අද තියෙනවා මෑ කරල් කිරින් තෙලට හිඳලා කට්ට කරවල හොදි හදලා පරිප්පු මිරිසට තෙම්පරාදු කරලා බිත්තර තම්බලා තක්කලි රටලුණු සලාදයක් හදලා පපඩම් බැදලා. ඕක තමයි අද දවල් කෑම වේල. මාරම රස ගැලපීමක් වගේම රසම රස මෙනුවක් තමයි මේ මෙනුව එක. අනිවාර්යෙන් ඉතින් ඔයාලත් දවසක මේ වගේ හදලා බලන්න. දැනටම හදන අයත් ඇති. මේ මෙනුව එක ඇත්තටම මාරම රසයි. ඉතින් කට්ට කරවල හොදි එක තවත් රස වැඩි වෙන්න මම තක්කලි ගෙඩියකුත් කපලා දාගත්තා. ගොරක සියඹල දානවට වඩා කරවල හොදි වලට තක්කලි දැම්මහම මාරම රසක් එන්නේ. හාල් මැස්සෝ වලට තක්කලි දාන්න එපා කියලා කියනවා. හැබැයි මම නම් අද වෙනකම්ම තක්කලි දාලා තමයි හැදුවේ. ඉතින් ඉඳලා හිටලා තක්කලි නොදා හදනවා. දැන් අර හාල් මැස්ස හොදි වලට හාල් මැස්සන් වලට තක්කලි දාන්න එපා කියන නිසා. ඉතින් ඊට පස්සේ මේ මිරිස් 3-5 ටික එකතු කරගන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. උයන වෙලාවට මේ විදිහට කපනකොට නේව එකවර කරගෙන මිරිස් 3-5 දාගන්න එකත් එකපාරම දාගෙන
හොද්දි ටික එද ගන්නකොට උයන එක මාරම ලේසි. කරවල වගේ දෙයකට ලුණු දානකොට අපි පරිස්සම් වෙන්න ඕනේ. මොකද ලුණු වැඩි කෑමක්නේ කරවල කියන්නේ. ඒක නිසා. අනික කරවල සමහර අය උණු වතුරේ දාලා හොදනවා. ඒක කරන්න එපා. ඇල් වතුරෙන් හොඳට හොදන්න. උණු වතුර දැම්මම තෙල් පෑදිලා කරවල එක රස පාටට එන්නේ නැහැ. ඉතින් පරිප්පු එක මිරිසට තෙල් දාන හින්දා මම පොල් කිරි දාගන්න ඒකට වතුර දාලා හොඳට කලවම් කරලා ලිපෙන් තියාගත්තා. අනිත් දෙක හේද ගන්න ඕන නිසා. මේ දවස්වල පොල්ලුණත් සෑහෙන ගණන්නේ. ඉතින් අවශ්‍යම දෙයකට රෙන්න වැඩිය පොල් පාවිච්චි කරන්න හොඳ නැහැ. අපි නම් කඩෙන් නෙමෙයි පොල් ගන්නේ. නමුත් අර පිරිමැස්ම හොඳයිනේ. ඉතින් ඔන්න ඔය විදිහට පරිප්පු එකත් උතුරගෙන එනවා. මේ කරල් එකටයි කරවල හොදි එකටයි කිරි ටික දාගත්තට පස්සේ ඊට පස්සේ මම අනිත් ලිපේ මෑ කරල් එක ඒදලා තියාගත්තා. එතකොට ඉක්මනට උයා ගන්න පහසු නිසා. ඔන්න මට අවශ්‍ය ගානට පරිප්පු එක නම් තැම්බිලා තියෙන්නේ දැන්. පරිප්පු ටික මේ විදිහට හිඳුනට පස්සේ වෙනම භාජනයකට අයින් කරලා ඊට පස්සේ ඒ ඇතුළියටම අපි තෙල් ටිකක් එකතු කරගන්න ඕනේ. මේක ටෙම්පරාදු කරගන්න. තෙල් ටික පොඩ්ඩක් රත් වීගෙන එනකොට අපි කපාගත්ත රටලූණු ගෙඩියක් දෙකකුයි වේලිච්ච මිරිස් කරල් දෙකකුයි දාගන්න ඕනේ. ඒක තෙලෙන් ටෙම්පරාදු වෙලා ඉවරුණාට පස්සේ අයින් කරගත්ත පරිප්පු ටික දාලා හොඳට කලවම් කරන්න ඕනේ. මේ ටෙම්පරාදුව මාරම රසයි. මොකද අබ සුදු ලූණු රම්පේ කරපිංච දාලා ඒ ටෙම්පරාදු කරන එකට වඩා ඔයාලා අනිවාර්යෙන් හදලා බලන්න මෙහෙම පරිප්පු ටෙම්පරාදුව. ඇත්තටම මේකත් එක්ක විතරක් සුදුවත් කන්න පුළුවන්. ඒ තරම් මේ පරිප්පු ටෙම්පරාදු එක රසයි. ඔන්න ඉතින් පරිප්පු ටෙම්පරාදුවත් හදලා ඉවරයි. දැන් තියෙන්නේ මෑ කරල් එක බලන්න. මෑ කරල් ටික හොඳට හින්දෙන්නම වගේ තඹ ගන්න ඕනේ. මෑ කරල් රස වෙන්නේ එතකොට. ඉතින් පරිප්පු එක බෑවට පස්සේ මම මේකෙන් කට්ට කරවල හොදි එක තියාගත්තා. හොදි එකත් ලිපෙන් තියලා මම බත් එක උණුවෙන්ම ගන්න ඕන හින්දා මෙන්න මේ වෙලාවේ තමයි මම හාල් ටික රයිස් කුකර් එකට දාලා බත් එක ගහගත්තේ. ඔන්න හොදි එකත් උතුරගෙන එන්නේ. මේ වගේ හොදි එකක් හදනකොට අනිවාර්යෙන් ළඟ ඉඳලා හැඳි ගාන ගමන් තමයි හදාගන්න ඕනේ. එතකොට තමයි කිරි කැටි ගැහෙන්නේ නැති වෙන්න රසට හොදි එක හදාගන්න පුළුවන්. ඔන්න මෑ කරල් එකත් හොඳ ගානට හිඳිලා තියෙන්නේ. දැන් ඒකත් වෙන භාජනයකට අයින් කරගන්න ඕනේ ඔක්කොම ටික. ටික අයින් කරගෙන ඊට පස්සේ ඒ වළඳටම අපි තෙල් චුට්ටක් දාගන්න ඕනේ. තෙල් ටික රත් වීගෙන එනකොට මම මේ ටෙම්පරාදුවට එකතු කරන්නේ රතු ලූණු ගෙඩි 3-4ක්. වැඩිපුර රතු ලූණු පොඩ්ඩක් එකතු කරගන්න. එතකොට මේ ටෙම්පරාදුව පුදුම රසයි. අබ කෑලි මිරිස් ඒ මුකුත්ම එකතු කරන්නේ නැහැ. මේ ටෙම්පරාදුවට මම තෙල් චුට්ටක් දාලා රතු ලූණු විතරයි එකතු කරගන්නේ. මේ මෑ කරල් ටෙම්පරාදුවත් ඔයාලා හදලා බලන්න මාරම රසයි. වෙනස්ම රසක් තියෙන්නේ. මෙන්න මේ වගේ පොඩ්ඩක් ඇතිලියට හින්දෙන්න ඇරලා මෑ කරල් එක හදාගත්තාම ඇත්තටම රසයි. ඔයාලා තව දෙයක් කියන්නම් මම මේ මෑ කරල් ටික ගත්තට පස්සේ ඇතිලියට බත් චුට්ටක් දාගෙන අනාගෙන කන්නකො මාරම රසයි. ඒ රසට වෙන කිසිම දෙයක් ගලපන්න බෑ. ඔන්න ඉතින් අද කෑම වේල
මේ විදිහට තමයි ගැලපුණේ. ඉතින් මේ ටික ඔක්කොම උයලි වුණාට පස්සේ මම තව අතුරු බසක් හදන්න ලෑස්ති කරගත්තා. මොකද දවස් 2ක විතර ඉඳලා බිස්කට් පුඩින් එකක් හදලා ඉල්ලනවා ලොකු බබා. ඉතින් ඒක නිසා මම ඒකත් හදලා තියාගන්න ගත්තා. ඒකත් වීඩියෝ එකක් දාගත්තා ඔයාලට පෙන්නන්න. කාමර උෂ්ණත්වයේ තියාගත්ත බටර් ටික මේ විදිහට භාජනයකට දාලා හොඳට විස් කරගන්න. ඊට පස්සේ මම මේ අයිසින් සුගර් නෙමෙයි අරන් තියෙන්නේ කුඩු කරගත්ත සීනි. ඒ කියන්නේ බ්ලෙන්ඩර් කරගත්ත සීනි. ඒක තමයි ලේසිම ක්‍රමය. ඉතින් ඒ ටිකක් දාලා හොඳට මේ ටික බටර් අයිසින් එක හදා ගන්න ඕන. ඊට පස්සේ මේකට මම එකතු කරනවා කොකෝ පවුඩර් ටිකක්. අද චොකලට් මුකුත් එකතු කරන්නේ නැහැ. මේ බටර් අයිසින් එකයි මාරි බිස්කට් එකයි විතරයි මම පාවිච්චි කරන්නේ. කොකෝ පවුඩර් ටිකක් දාගත්තට පස්සේ හොඳින් මේ විදිහට විස් කර ගන්න ඕනේ. බටර් අයිසින් එක හොඳ ගානට එනකන්. ඔන්න දැන් අයිසින් එකේ පදම හරි. ඊට පස්සේ තියෙන්නේ උණු කරගත්ත කිරි ටිකකට මේ බිස්කට් ටික දාලා හොඳට පොඟවලා මෙන්න මේ අරන් තියෙන බාස්කට් එකේ අතුර ගන්නවා ලේයර්ස් හිටින්න විදිහට. බිස්කට් ලේයර් එකයි අයිසින් ලේයර් එකයි ඕක ඉවර වෙනකම්ම ලේයර්ස් දාගන්න ඕනේ. හැබැයි එක දෙයක් මතක තියාගන්න ඔයාලා කිරි ටික අපි රත් කරලානේ ගන්නෙ බිස්කට් ටික පොඟව ගන්න. ඉතින් ඒ රස්නෙට බටර් අයිසින් එක දිය වෙන්න පුළුවන්. ඒක නිසා බිස්කට් ටික අතුර ගත්තට පස්සේ පොඩ්ඩක් නිමෙන්න ඇරලා බටර් අයිසින් ටික තවර ගන්න ඕනේ. නැත්තම් වෙන්නේ අයිසින් ටික දිය වෙනවා. ඔන්න ඔය විදිහට හදාගෙන ලස්සනට අපේ පුඩින් එක සරස ගන්න තමයි තියෙන්නේ. මේක හදලා ඉවරනාට පස්සේ ෆ්‍රිජ් එකේ සාමාන්‍ය කොටසේ තියලා අපිට ගන්න පුළුවන්. මාරම රසයි. ඉතින් මේකත් ඔයාලා හදලා බලන්න. ඉතින් අද වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉඳපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි වගේම ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනකන් සුබම සුබ දවසක් වේවා.